මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. මේ කමිසේ මදින්න ඕනේ. ඔයාගේ කැමැත්තක්. මේක යාගේ අතට දෙන්න. ඔය අදහස් ටික ඉංග්‍රීසි වලින් කතා කරන්න ඔයා දන්නවද? මේවා හරි ලේසි සරලයි. හොඳින් පුහුණු වුණා නම් අය මේ වගේ ලොකුවට ව්‍යාකරණ අනම්මනම් දේවල් ගැන හිත ලොකුවට වොරි වෙන්න දෙයක් නැහැ. හොඳින් පුහුණු වෙන්න විතරයි තියෙන්නේ. ඕකේ? රයිට්. අපි බලමු කොහොමද මේ අදහස් ටික ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. I'll see you in a couple of days. I'll see you in a couple of days. I'll see you in a couple of days. මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. ටිකක් අදහස දිගයි වගේ වුණාට හරි ලස්සනයි මෙහෙම කතා කරද්දී. අපි කියනවානේ මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. ඔයා කොහේ හරි හදිසි වැඩකට යනවා. ඔයාගේ ගමෙන් පිට. ඔයාගේ නගරයෙන් පිට ටිකක් දුර ප්‍රදේශයකට. එතකොට ඔයාගේ පෙම්වතේට හරි පෙම්වතාට හරි කාට හරි ඔයාට කියන්න අවශ්‍ය වුණොත් මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. I'll see you in a couple of days. I'll see you in a couple of days. මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. I'll see you in a couple of days. I'll see you in a couple of days. මෙතන I'll කියන්නේ I සහ will කියන වචන දෙක කෙටි කරලා. I'll see you in a couple of days. I'll see you in a couple of days. I'll see you in a couple of days. මාත් එක්කම කීප වතාවක් ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලට වීඩියෝ එක ඉවරෙද්දී මේ අදහස් ටිකත් හොඳට මතක හිටියි. right? I'll see you in a couple of days. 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 ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට තාමත් හරියට ඔයාගේ අදහස් ටික ප්‍රකාශ කරගන්න බැරිද? ඒ අදහස් නිවැරදිව ගොනු කරගන්න බැරිද? ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න අවස්ථාවක් නැතුව ඇති. සමහර වෙලාවට ඔයා ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකට සම්බන්ධ වුණත් ඒකෙදි ගුරුවරයා උගන්වන දේ අහගෙන ඉන්නවා මිසක් ඔයාට තව කෙනෙක් එක්ක සහ ගුරුවරයා එක්ක කතා කරන්න අවස්ථාවක් නැතුව ඇති. ඉතින් ගුරුවරයාම කතා කරන දේ අහගෙන හිටියොත් ගුරුවරයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා මිසක් ඔයා කතා කරන්නේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙන්නේ නැහැ. හැබැයි මගේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාසස් වල අනිවාර්යයෙන්ම ඔයාට සහභාගී වෙන අය සහ මාත් සමග ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාට එහෙම උනන්දුවක් තියෙනවා නම් ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරලා පුහුණු වෙලා ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව නොවැම්බර් 8 වෙනිදා රෑ 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඔයාට භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න පුළුවන්. එතකොට මේ කෝස් එක තියෙන්නේ සඳුදායි බදාදායි සිකුරාදායි කියන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. නොවැම්බර් 8 වෙනිදා තමයි පටන් ගන්නෙ මම කලින් කිව්වා වගේම. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. මේ කෝස් එක කරන්න කිසිම වයස් ભેදයක් නැහැ. අවුරුදු 10 විතර ඉඳලා අවුරුදු 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම ගිය කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙකුට ඕනම රටක ජීවත් වෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න ඔයාට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන්. right? එහෙනම් මට ඔයාගේ නම WhatsApp කරන්න සියලුම විස්තර ඔයාට ලබාගෙන 8 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගොඩක් කල් ආසාවෙන් බලාගෙන ඉන්න ඇති ඉංග්‍රීසි කතා කරන්න ඒ සිහිනය ඔයාට සැබෑ කරගන්න පුළුවන්. right? ඔයාට කියන්න ඕනේ මේ කමිසය මදින්න ඕනේ කියලා. මේ කමිසය මදින්න ඕනේ. අයන් කරන්න ඕනේ. This shirt needs ironing. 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 ඒ need කියන වචනේ s අකුරක් දාන්න ඕනේ. This shirt needs
ironing. This shirt needs ironing. This shirt needs ironing. මේ කමිසේ මදින්න ඕනේ. This shirt needs ironing. ඒත් එකම සමහරලාට ඔයා කියනවානේ මේ ඔයාගේ කැමැත්තක්. ඔයාගේ කැමැත්තක්. ඕකේ ඔයාගේ කැමැත්තක්. අපි සමහරට මේ විදිහේ ප්‍රශ්නයක් ඔයාගේ යාළුවා ඔයාගෙන් අහුවොත් එහෙම shall we go to the town? Shall we go to the town? අපි ටවුන් එකට යමුද? ඔයාගේ කැමැත්තක්. කියන්නේ ඒ දෙන්නම කැමති ටවුන් එකට යන්න. Your wish. Your wish. අපි තේ ටිකක් බොමුද? Shall we have some tea? Shall we have some tea? Shall we have some tea? ඔයාගේ කැමැත්ත. Your wish. Your wish. අපි මොනවා හරි කමුද? මේ කනවා බොනවා අදහස ඔය have කියන වචනෙන් ගන්න පුළුවන්. Shall we have something? Shall we have something? ඔයාගේ කැමැත්ත. Your wish. Okay, ඔන්න මම අදහස් කීපයක් කියලා දුන්නා. එකක් අපි ටවුන් එකට යමුද? Shall we go to the town? ඔයාගේ කැමැත්ත. Your wish. Your wish. අපි තේ ටිකක් බොමුද? Shall we have some tea? Shall we have some tea? Your wish. අපි මොනවා හරි කමුද? Shall we have something? එතන eat වලට තමයි have දාලා තියෙන්නේ. have කියලා eat උත් කියන්න අවශ්‍ය නැහැ. have කිව්වම ඇති. Shall we have something? අපි මොනවා හරි කමුද? Your wish. ඔයාගේ කැමැත්ත. Your wish. ඔයාගේ කැමැත්ත. ඊට පස්සේ ඔයාට කියන්න උනොත් මේක යාගේ අතට දෙන්න. මේක යාගේ අතට දෙන්න. එයාගේ අතින් මේක තියන්න. නැත්නම් එයාට මේක බාර දෙන්න අවකාශ ගන්නත් පුළුවන්. Hand it to him. Hand. give කියන වචනේ අපිට අවශ්‍ය නැහැ මෙතනදී. give කියන වචනේ අවශ්‍ය නැහැ. Hand it to him. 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 මේක යාගේ අතට දෙන්න. Hand it to him. Hand it to him. දැන් මම මෙතනදී පොඩි අදහස් හතරක් වීඩියෝ එකේ මුල ඉඳලා ඔයාලට කියලා දුන්නා. එකක් තමයි මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. I'll meet you in a couple of days. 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 මම ඔයාව දවස් දෙකකින් හම්බෙන්නම්. මේ කමිසේ මදින්න ඕනේ. නැත්නම් මේ කමිසේ අයන් කරන්න ඕනේ. This shirt needs ironing. This shirt needs ironing. මේ කමිසේ වෙනකොට අපිට මේ t-shirt එක this t-shirt needs ironing. This t-shirt needs ironing. Okay? මේ frock එක මදින්න ඕනේ. දැන් ළමෙක්ට එහෙම කියන්න පුළුවන් නේ. This frock needs ironing. This frock needs ironing. ඊට පස්සේ මම කියලා දුන්නා මේ ඔයාගේ කැමැත්ත. Your wish. ඔයාගේ කැමැත්ත. අවසාන එක මම කියලා දුන්නා මේක එයාට දෙන්න, මේක එයාගේ අතට දෙන්න. නැත්නම් මෙයාගේ අතට ගිහිල්ලා දෙන්න, මේක එයාට බාර දෙන්න. ඔය වගේ අදහස් ගන්න පුළුවන්. Hand it to him. මේක ඒක අදහස ගන්නත් පුළුවන් ඒක. Hand it to him. මේක යාගේ අතට දෙන්න. මේක අදහස ගන්න මේ සිංහල වචනේම අවශ්‍ය නම් hand this to him කියන්නත් පුළුවන්. අපි සාමාන්‍යයෙන් කියන්නේ hand it to him. මේක යාගේ අතට දෙන්න. මේක යාට දෙන්න. Hand it to him. Hand it to him. Right. එහෙනම් මම හිතනවා මේ සරල අදහස් හතරක් ඔයාලට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙයි ඉංග්‍රීසි කතා කරන්න කියලා. So let's meet with another useful and practical video like this. So goodbye. ඉංග්‍රීසි කතා කරද්දී ඔයාලට තාමත් හරියට ඔයාගේ අදහස් ටික ප්‍රකාශ කරගන්න බැරිද? ඒ අදහස් නිවැරදිව ගොනු කරගන්න බැරිද? ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න අවස්ථාවක් නැතුව ඇති. සමහර වෙලාවට ඔයා ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකට සම්බන්ධ වුණත් ඒකෙදි ගුරුවරයා උගන්වන දේ අහගෙන ඉන්නවා මිසක් ඔයාට තව කෙනෙක් එක්ක සහ ගුරුවරයා එක්ක කතා කරන්න අවස්ථාවක් නැතුව ඇති. ඉතින් ගුරුවරයාම කතා කරන දේ අහගෙන හිටියොත් ගුරුවරයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා මිසක් ඔයා කතා කරන්නේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙන්නේ නැහැ. හැබැයි
මගේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාසස් වල අනිවාර්යයෙන්ම ඔයාට සහභාගී වෙන අය සහ මාත් සමග ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාට එහෙම උනන්දුවක් තියෙනවා නම් ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරලා පුහුණු වෙලා ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව නොවැම්බර් 8 වෙනිදා රෑ 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඔයාට භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න පුළුවන්. එතකොට මේ කෝස් එක තියෙන්නේ සඳුදායි බදාදායි සිකුරාදායි කියන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. නොවැම්බර් 8 වෙනිදා තමයි පටන් ගන්නෙ මම කලින් කිව්වා වගේම. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. මේ කෝස් එක කරන්න කිසිම වයස් භේදයක් නැහැ. අවුරුදු 10 විතර ඉඳලා අවුරුදු 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම ගිය කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙකුට ඕනම රටක ජීවත් වෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න ඔයාට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන්. right. එහෙනම් මට ඔයාගේ නම WhatsApp කරන්න සියලුම විස්තර ඔයාට ලබාගෙන 8 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගොඩක් කල් ආසාවෙන් බලාගෙන ඉන්න ඇති ඉංග්‍රීසි කතා කරන්න ඒ සිහිනය ඔයාට සැබෑ කරගන්න පුළුවන්.